Hello, Kutala. Have a nice day for you. Now we are starting our grammar lesson. Now this grammar lesson, it's a revision lesson for you about the present be verbs and the present continuous tense. The present be verbs, අපි ඉගෙන ගත්තා be verbs වලට present be verb එකට am, is, are කියන තුන පාවිච්චි කරන මේ. දැන් ඉගෙන ගන්න හදන්නේ am, is, are තුන ගැන නේද? Am, is, are තුනේදී අපි am පාවිච්චි කරන්නේ හැමතිස්සෙම I'd මට. මම ඉන්නවා කියන්නේ. එතකොට are පාවිච්චි කරනවා මතකද අපිට are පාවිච්චි කළා අපි කාටද? ආපාවිච්චිකලේ we you they කියන තුනේදී. එතකොට අපි ඕනම බහුවචන වලදී අපි පාවිච්චි කළේ a. ඊළඟට he she it ඒක වචන දේවල් වලදී අපි පාවිච්චි කළා is. දැන් she ට කියන එකම තමයි මදවට, මාලාට ඔක්කොටම ගන්න. ඒවා දැන් පුතාල දන්නවා. ඒවට choice right හදාද කියලා දෙන්න ඕනේ. හොඳට දන්න දේවල් හින්දා මතක තියාගන්න මම ඉන්නවා නම් I am අපි ඉන්නවා නම් we are ඔයගොල්ලෝ ඉන්නවා නම් you are ඒගොල්ලෝ ඉන්නවා නම් they are he is who ඉන්නවා she is අය ඉන්නවා it is who සතෙක් කවුරු හරි ඉන්නවා නේද නැත්නම් බඩුවක් නම් තියෙනවා නේද බඩු ගොඩක් නම් they are එතකොට අපි අපි දැන් මෙතන කිචන් එකක් අරන් තියෙනවා කිචන් එකේ අපිට කියන්න පුළුවන් එකක් ටීචර් ලිව්වා my mother is in the kitchen එතකොට I am in the kitchen my sister is in the kitchen my picture book is in the kitchen the plates are in the kitchen the bottle is in the kitchen the plate is the saucepan is in the kitchen e wage apita kiyanna puluwan e dewal kusiye tiyena naththam innawa kiyala api meka wadath vistara karala ilanga paadama api avasana paadama karamin idi thamai apita nathara une e paadameedi api kala the present continuous tense kiyana eka neida the present continuous tense geedi api kale යම කරමින් ඉන්නවා. තව ටිකක් අපි පැහැදිලි කරලා ඒකෙදි අපි කිව්වා යම කරමින් ඉන්නවා. My mother is cooking in the kitchen. මගේ අම්මා කුසියේ උයමින් ඉන්නවා. My mother is standing in the kitchen. මගේ අම්මා කුසියේ හිටගෙන ඉන්නවා. My mother is talking with my sister. kitchen mage amma nangit ekka katha kar kar innawa kusiye e wage apita kemathi deyak dala me paadan tika hada ganna puluwam penu meka thamai api mulima matak kare den meten di teacher ogolot ekkala haduwa ekek wakye neida e in the kitchen the present continuous tense ekedi api igena gatta I am cooking in the kitchen we are cooking in the एक वेन पाठ किंगेट මතක තියාගන්න not වෙන තැන් වලට ගෙනෙච්චොත් වැරදි. ඒකෙන්ද තමයි ටීචර් මේ වැදී not එක වෙනමම කොළපාටින් කියන්නේ green color එකෙන් වෙනම පෙන්වන්න කලින්. දැන් I am not cooking in the kitchen. I am not in the kitchen. දැන් මෙතන ක්‍රියාපදයේ am විතරයි ඒකෙන්ද අපි එතන not දැම්ම එතෙන්ට මෙතෙන්දී I am cooking මැද්දට තමයි එන්නේ. I am not in the kitchen. I am in the kitchen. I am not in the kitchen. We are in the kitchen. We are not in the kitchen. We are
not cooking in the kitchen. එතකොට දෙවෙනි එකටත් මේ වගේම paste to paste pages දෙකක් අරගෙන පුතාලා ඒකේ ලස්සනට දෙපැත්තට හදන්න. මේ මම මේ grammar පොතේ double පැදුවා අපි am I in the kitchen. එතෙන්දි කරන්නේ අර not කතා නෑ දැන් අපි දාන්නේ අපි අර තියෙන am ඉස්සා පදේ ගෙනහැලා ඉස්සරහට දාන්න. එතකොට am I in the kitchen? Am I cooking in the kitchen? Am I තමයි මෙතන ඉන්නවද කියලා අහන කොටස. ලියන එක වෙනස් වෙන්න පුළුවන්, ලිව්වන්න පුළුවන්, උයන්න පුළුවන්, අහන්න පුළුවන්, ඉඳ ගන්න පුළුවන්. ඒ වගේ එක එක දේවල් වෙන්න පුළුවන්. හැබැයි am I තමයි මෙතන පදේ. ඒකින්ද තමයි am I වෙනස් වෙන්නේ නැහැ. Am I in the kitchen? Am I cooking in the kitchen? We are in the kitchen. Are we in the kitchen? මේ විදිහට පුතාලා you we he she it they ඒවට මේ පිටුවක් හදාගන්න. එතකොට grammar පොතේ පුතාලා මට ඊළඟ දවසේ බලනකොට තියෙන්න ඕන පිටු තුනක් හදන්න. එකක් sentence එක තියෙන පිටුව එකම compare කරන්න. compare කළාම am is a present කොටසයි ඊළඟට present continuous කොටසයි දෙකේ එක පිටු දෙකක තියන්නේ sentences compare කරලා ඊළඟ පිටු දෙකේ තියෙන්නේ අපි මොකද්ද negative එක compare කරලා ඊළඟ පිටු දෙකේ අපි ගන්නෙ මොකද්ද question එක compare කරලා හොඳට මතක තියාගන්න. ඔය ටික පිටු 6ම හදන්න. මේ පිටු 6 හදලා අපි ඊළඟට ලස්සන පින්තූරයක් අඳින්න. පින්තූරයක් ඇඳලා යටින් මේ දෙක පාවිච්චි කළා. Am is are සහ the present continuous පාවිච්චි කළා වාක්‍ය 10ක් විතර ලියන්න. ඔයාට කැමති පින්තූරයක් ගන්න. ගෙදරක් බීච් එකක් සෙල්ලම් කරනවා වැඩ කරනවා මොන හරි ලස්සන පින්තූරයක් අරන් ඒක පාට කරලා ඒක යටින් වාක්‍ය ටික ලියන්න. ටීචර් පින්තූරයක් එවනවා. එතකොට ටීචර්ගේ පින්තූරෙට වෙනම වාක්‍ය හදන්න. මේවා පොතේ කරන්න, ජී පොතේ කරන්න මම කොහොම හරි ඔයාලා රිපෝට් ටික ගේන්නගෙන බලනවා. හොඳයිද? දැන් ඔන්න රිවිෂන් එක ඉවර කරන්න ඕනි. මට අපිට ගොඩක් තියෙනවා අලුත් වැඩ කරන්න. ඒක හින්දා පෞද්ගලික වැඩ ඉක්මනින් කරන්න ඕනේ අපි. ඒක හින්දා අදම පටන් ගන්න. හැබැයි මේ පාට පාට පිටු ඕනද? නෑ. ටීචර් වෙනස් කරලා දාලා තියෙන්නේ පුතාලට වීඩි තියෙන පොතක් තියෙනවනේ. පොතේ පිටුවේ කරන්න. හොඳේ. එහෙනම් ගින් එන්නම්. හරිද? Hi everyone. Bye bye. See you again.